ප්‍රොක්සිමිටි. ප්‍රොක්සිමිටි කියන්නේ නිර්මාණයක ඇති විෂුවල් එලිමන්ට්ස් කාණ්ඩගත කිරීම සහ හැඩගැස්වීමයි. අපි ග්‍රැෆික් ඩිසයිනිං වලදී කාරණා දෙකක් සඳහා ප්‍රොක්සිමිටි භාවිතා කරනවා. පළවෙනි එක තමා විෂුවල් එලිමන්ට්ස් අතර සම්බන්ධතා ඇති කිරීම. ග්‍රැෆික් නිර්මාණයක විෂුවල් එලිමන්ට්ස් අතර අදාළත්වය, සංවිධානය සහ ව්‍යුහය නිර්මාණය කිරීම සඳහා ප්‍රොක්සිමිටි එක වැදගත් වෙනවා. දෙවැනි කාරණය නම් විෂුවල් එලිමන්ට්ස් අතර සම්බන්ධතා විසුරුවා හැරීම. විෂුවල් එලිමන්ට්ස් අතර සම්බන්ධයක් නොමැති බව යෝජනා කිරීමට සංවිධානය සහ ව්‍යුහය බිඳ දැමීමටද ප්‍රොක්සිමිටි එක භාවිතා කරනු ලබනවා. දැන් අපි බලමු මොකක්ද මෙයින් අදහස් කරන්නේ කියලා. ග්‍රැෆික් නිර්මාණයක එකිනෙකට අදාළ විෂුවල් එලිමන්ට්ස් සමූහගත එහෙමත් නැත්නම් ගෲප් කළ යුතු වෙනවා. ඒවා එකම කාණ්ඩයක් ලෙස දිස්වනසේ සකස් කළ යුතු වෙනවා. එකිනෙකට අදාළ නොවන විෂුවල් එලිමන්ට්ස් ඈතින් ස්ථානගත කළ යුතු වෙනවා. සාමාන්‍යයෙන් නරඹන්නෙකු එකිනෙකට ඈතින් ඇති විෂුවල් එලිමන්ට්ස් එකිනෙකට සම්බන්ධතාවයක් නොමැති ලෙස තමයි වටහා ගන්න. මේ ආකාරයෙන් නිර්මාණයක් වඩාත් තේරුම් ගත හැකි කරන්න පැහැදිලි බව වැඩි කිරීමට ප්‍රොක්සිමිටි එක ඉතා වැදගත් වෙනවා. උදාහරණයක් ලෙස අපි මාතෘකා කිහිපයක් සහ පින්තූරා ඇති පොතක පිටුවක් සලකා බලමු. එම පොත කියවන්නාට මාතෘකාවට අදාළ වෙන පින්තූරය පහසුවෙන් හඳුනාගත හැකි වනසේ සකසී තිබිය යුතුයි. එම පිටුව එසේ නොමැතිනම් නරඹන්නා ඒවා සොයා ගැනීමට යම්කිසි උත්සාහයක් දරන්න සිදුවෙනවා. එසේ වේ නම් එම නිර්මාණය හරියට ප්‍රොක්සිමිටි භාවිතා කළ නොමැති නිර්මාණයක් වෙනවා. අපි තවත් උදාහරණයක් බලමු. මෙහි විෂුවල් එලිමන්ට්ස් 3ක් ඔබට පේනවා ඇති. එය දැනට ඔබට තේරුම් යන්නේ වස්තුන් 3ක් ලෙසටයි. අපි දැන් ඒවා කාණ්ඩයකට සිටසේ හරි ප්‍රොක්සිමිටි එකකට වෙනස් කර ස්ථාන මාරු කර බලමු. දැන් ඔබට පේනවා ඇති එම වස්තුන් 3 එකතු වී තනි වස්තුවක් ආකාරයෙන් පේනවා ඇති. ඒ වගේම වටේ ඇති ඍණ අවකාශය මගින් නව හැඩයක් නිර්මාණය කර ඇති බව පේනවා. අපි දැන් ප්‍රසිද්ධ ලෝගෝස් කිහිපයක් අරන් බලමු. බලන්න මේ ලෝගෝස් ඒවා නිර්මාණය වෙලා තියෙන්නේ එක එක හැඩතලවල. එම හැඩවල ප්‍රොක්සිමිටි එක මේ ආකාරයෙන් වෙනස් කිරීමෙන් ඒවායේ තේරුම සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා වෙනස් හැඩයක් ගන්න. ඔබට දැන් තේරුම් යන්න ඇති මේ ආකාරව හරි ප්‍රොක්සිමිටි එකක් භාවිතයෙන් වඩාත් පැහැදිලි, අර්ථවත් සහ නරඹන්නාට පහසුවෙන් තේරුම් ගත හැකි ග්‍රැෆික් නිර්මාණයක් කරගන්න පුළුවන්.